නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තීනිමානි භික්ඛවේ අධිපතෙය්‍යානි කතමානි තීනි අත්තාදිපතෙය්‍යං ධම්මාදිපතෙය්‍යං ලෝකාදිපතෙය්‍යං තී. ඉතින් වාසනාවන්ත පින්වතුනි, අපි මේ සූදානම් වෙන්නේ ධර්මය පිළිබඳව අපේ දැනීම වැඩි දියුණු කරගන්න. දැනීම වැඩි දියුණු කර ගැනීම පිණිස අවශ්‍යම දෙයක් තමයි සම්බුද්ධ දේශනාවට සවන් යොමු කිරීම. ඒක නිසා මේ ගෙවීගෙන යන විනාඩි කීපය අතිශයින්ම වැදගත් වන කාල පරිච්ඡේදයක් හැටියට පින්වතුන් සලකා ගන්නට ඕන. ඒ සමගම හිතේ තබාගත යුතු වැදගත්ම දෙයක් තියෙනවා. ඒ තමයි ධර්මය ශ්‍රවණය කරනකොට අලුත් කරුණු ඉගෙන ගන්න ලැබෙනවා. අසුතං සුනෝති. අහපු නැති දේවල් අහන්න ලැබෙනවා. ඒ වගේම තමා ළඟ මූලික දෘෂ්ටියක් තියෙනවා නම් සාවද්‍ය දෘෂ්ටියක්. දෘෂ්ටිය කියලා කියන්නේ දැක්ම. දැක්ම කියන්නේ ඇහින් දැකීම නෙමෙයි. මනසින් දැකීම. මූලික සාවද්‍ය දෘෂ්ටි තිබේ නම් ඒවා පිරිසිදු කරලා දෙනවා. ඒකට කිව්වා දිට්ඨින් උජුං කරෝති. ඉතින් අපි කවුරුත් කැමති වෙන්න එපාය ධර්මයේ ශ්‍රවණය කරන්න. හේතුව අපි හැමදෙනා ළඟම විවිධ මට්ටම් වලින් වැරදි දෘෂ්ටි තිබෙන නිසා. ඊළඟට චිත්තමස්ස පසීදති. දහම් කරුණු අහනකොට හිතේ ප්‍රසාදයක් ඇති වෙනවා. හිතේ ප්‍රසාදයක්. ඒකත් හරි වැදගත් එකක් නේ. ඒ නිසා මෙවැනි කරුණු ධර්ම ශ්‍රවණය කිරීමේදී ශ්‍රාවකයන්ට ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි. පින්නතුන් අහලා තියෙනවා නේද? අපි දහමේ ගුණ සජ්ජායනා කරලා වඳිනකොට කියන පාඨය මතකයි. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ. ඒකෙන් කියන්නේ දහමේ තියෙන වටිනාකන්නේ. ඒකේ තියෙන හොඳ වචනයක්. ඒ වචනය තමයි ඕපනයික. ඕපනයික. මේ වචනේ පින්නතුන්ට හොඳට හුරු පුරුදුයි. ඒ වුණාට තේරුම කොච්චර දුරට
හුරු පුරුදුද කියන්න අපි දන්නේ නැහැ. කොහොම වුණත් ඕපනයික කියලා කියන්නේ සිතට අරමුණු කිරීමට මේ ලෝකේ තියෙන හොඳම දේ. සිතට අරමුණු කිරීමට තියෙන හොඳම දේ. මිනිස්සුෝ හැටියට අපි සියලු දෙනාටම හිතක් තියෙනවා. අනිත් අයටත් තියෙනවා. තිරිසන් සතුන්ට ඔක්කොටම තියෙනවා. අපි මිනිස්සු විතරක් මේ වෙලාවේ අවධානයට ගමු. එහෙනම් ඒ හැම මිනිස්සෙකුටම තියෙනවා හිතක්. හිතක් නැති මිනිස්සයෝ නැහැ. හිතක් නැති කෙනෙක් නැහැ. ශරීරයක් විද්‍යමානව පවතිනවා වගේම හිතකුත් තියෙනවා. ඉතින් මේ හිතට අපි අරමුණු වශයෙන් එක එක දේවල් දෙනවා. එක එක දේවල් දෙනවා. හිතට අරමුණු. දැන් මේ හිතන්නකෝ. හිතට අරමුණු හැටියට අපි දෙනවා ටෙලි නාට්‍යයක්. හිතට අරමුණු හැටියට අපි දෙනවා ගීතයක්. හිතට අරමුණු කිරීමට අපි දෙනවා ලස්සන පින්තූරයක්. මේ විදියට විවිධ දේ අරමුණු වශයෙන් දෙනවා අපි හිතට. ඉතින් හිතට ලබා දෙන අරමුණු අතර ඉහළම මට්ටමේ අරමුණ හැටියට පෙන්වන්නේ සද්ධර්මය. සද්ධර්මයේ ඉහළම එකක් ඒක. හිතට ලබා දිය හැකි ඉහළම අරමුණ. ඕපනයික කිව්වේ ඒකයි. එහෙනම් දැන් මේ ගෙවිගෙන යන කාලේ මේ විනාඩි කීපය තුල අපි අපේ හිතවලට උසස්ම දෙයක් ලබා දෙනවා. ඒ ගැන සතුටු වෙන්න ඕන. උසස්ම දේ. එහෙනම් එවැනි වැදගත්ම කාලච්ඡේදයක් තමයි මේ පියමන් වෙමින් පවතින්නේ. හොඳයි. මම දැන් වෙන පැත්තක් ගැන පින්නතුන්ට අවධානය යොමු කරනවා. පින්වතුන්ලා දන්නවනේ මේ විටමින් කියන ඒවා. A විටමින්, B විටමින්, C විටමින්, D විටමින් ওই විදියට ශරීරයට අවශ්‍ය කරන විටමින් වර්ග මහ රාශියක් තියෙනවා. දැන් පින්නතුන් ආහාර අරගෙන විවේකව ඉන්න වෙලාවනේ. මම දන්නේ ආහාර ගත්තද නැද්ද කියන එක. නමුත් ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ වෙලාව වෙනකොට ආහාර අරගෙන ඉවරයි. ආහාරවල තියෙන්නේ මොනවද? ඔය කියන විටමින් වර්ග. මේ කියන පදාර්ථ. ඒ විටමින් අපේ ශරීරයට අවශ්‍යමයි. ඇස්වල පෙනුමට, දත්වල වැඩිවීමට, බුද්ධිය වර්ධනය වෙන්න මේ ආදී වශයෙන් හමේ පැහැය රැකගන්න, ඇස්වල පෙනුම පවත්වගෙන යන්න මේ කියන විටමින් වර්ග ඕනම කෙනෙකුට අවශ්‍යමයි. විටමින් ප්‍රමාණවත් වෙන්න ලැබුණේ නැත්තම් අපි කොහොමද කියන්නේ? අපි කියන්නේ මන්ද පෝෂණය. මන්ද පෝෂණය.
හේතුව අවශ්‍ය කරන විටමින් වර්ග ප්‍රමාණවත්ව ලැබිලා නැහැ කියන එකයි මන්ද පෝෂණය. මන්ද පෝෂණය. මේ කියන මන්ද පෝෂණය බලපානවා මොළයටත්. මොළය භෞතිකයිනේ. මොළය පවතින්නේ ආහාර නිසා. හැම දිනාටම මොළයක් තියෙනවා. එහෙම නේද? තියෙනවා හැමෝටම තියෙනවා. ඒ වුණාට අපි සමහරලාට කියනවා මොළයක් නැහැ කියලා. එහෙමත් කියනවා. ඒවා නිකන් කතා විවහාරේන වචන විතරයි. කාටවත් මොළයක් නැහැ කියලා කියන්න බෑ. මොළයක් තියෙනවා. මොළෙන් වැඩ ගන්නවද නැද්ද කියන එක වෙනම ප්‍රශ්නයක්. එහෙනම් මේ කියන මොළය වැඩිම පිණිස අඩු නැතුව විටමින් වර්ග ලැබෙන්නට ඕන. එහෙම නැත්තම් අපි කියනවා මන්ද බුද්ධික කියලා. හරියට හිතන්න බෑ. හරියට හිතන්න බෑ. දැන් අපිට ශරීරයක් තියෙනවා, මොළයක් තියෙනවා, ඊට අතිරේකව තියෙනවා හිත කියලා එකක්. හැබැයි මතක තියාගන්න ඕන හිත වැඩෙන්නේ පවතින්නේ ආහාර නිසා නෙමෙයි. ඒක වෙනම ව්‍යාපාරයක්. හිත වැඩෙන්නේ පවතින්නේ ආහාර නිසා නෙමෙයි. ඒක වෙනම වැඩපිළිවෙලක්. ඉතින් ශරීරයට අවශ්‍ය කරන විටමින් වර්ග නොලැබෙනකොට අපි කියනවා මන්ද පෝෂණය. ඒ නිසාම මොළය හරියට නොවැඩීම නිසා ඒකට කියනවා මන්ද බුද්ධික කියලා. මන්ද බුද්ධික. ඒ කියන්නේ තන නොතන තේරුම් ගන්න බැරිකම. මන්ද බුද්ධික. මන්ද කියන්නේ අඩුයි කියන එකනේ. මන්ද අඩුයි. ප්‍රමාණවත් නැහැ. එහෙනම් බුද්ධිය අඩුයි. 50%යි 40%යි 30%යි ඒ විදිහට. එතකොට මම මේ කියන්න හදන්නේ මන්ද බුද්ධික භාවය අපේ සමාජය තුළ දැන් පැතිරෙමින් පවතිනවා. හැබැයි මේක ලෙඩක් හැටියට කිසිම වෛද්‍යවරයෙක් තාම ප්‍රකාශ කළා නැද්දෝ කියලා මට හිතෙනවා. මන්ද බුද්ධික භාවය. ඒ කියන්නේ හිතලා වැඩ කරන්න බැරිකම. හිතලා වැඩ කරන්න බැරිකම. බුදු පියාණන් වහන්සේ අපිට පෙන්නලා දෙනවා අපි ඔය විවහාරේ කියන්නේ මේ පනින්ට පෙර සිතා බලනු. පනින්ට පෙර සිතා බලනු. ඕකටම තමයි කියන්නේ පාලියෙන් නිසම්මකාරී. නිසම්මකාරී කියලා කිව්වේ යමක් කිරීමට පෙර ඊට ලැබෙන ප්‍රතිඵල ගැන සලකා බැලීම. කොච්චර වැදගත්ද? මන් දන්නේ බණ ගැඹුරු වැඩිද කියලා. එච්චර ගැඹුරුත් නෑ නේද බලන් යනකොට. නිසම්මකාරී. ඒ කියන්නේ තමන් කරන කියන දේට ඉස්සෙල්ලා
ඒවා කරන්න ඉස්සෙල්ලා විමසලා බලන්න ඕන. මේක කළ යුතුද නොකළ යුතුද? මේක කරන්න ඕනද එපාද? විමසා බලා ක්‍රියා කිරීම. විමසා බලා. මොනවද විමසලා බලන්නේ? ක්‍රියාවකින් පස්සේ අනිවාර්යෙන්ම ලැබෙන්නේ ප්‍රතිඵල. ඒ ප්‍රතිඵලය සුභවාදී එකක්ද අසුභවාදී එකක්ද? ඒක තමයි විමසලා බලන්නේ. නිකං ක්‍රියාකාරකම් කරන එක නෙමෙයි වැඩේ. නිකං ක්‍රියාකාරකම් කරනවා නම් ඒ කරන්නේ දැකලා පුරුදු නිසා, අහලා පුරුදු නිසා අවිචාරවත්ව හේ කරගෙන යනවා. පහුගිය දවස්වල අපේ දායක මහත්මයෙක් මට වීඩියෝ පටියක් පෙන්නුවා. ඒ වීඩියෝ පටියෙන් මොකද්ද කියන්නේ? ඒක මගුල් ගෙදරක වෙච්ච සිදුවීමක්. මගුල් ගෙදරක වෙච්ච සිදුවීමක්. දැන් සාමාන්‍යයෙන් මගුල් ගෙදරක් කියලා කියන්නේ මංගල සම්මත. මංගල කියන්නේ යහපත. කාලා බීලා විනෝද වෙනවා කියන එක නෙමෙයි ඒකෙන් ප්‍රකාශ වෙන්නේ. යහපත. සමාජ යහපත. පුද්ගල යහපත. මංගල. එතකොට ඒ දර්ශනයෙන් පෙන්නනවා මගුල් ගෙදර දර්ශනයෙන් හරිම කම්පනීය සිදුවීමක්. කම්පනීය සිදුවීමක්. ඒ කියන්නේ තරුණියක් සහ තරුණයෙක් යුග ජීවිතයට සරණ බන්ධනයට පත්වෙන වෙලාව. ඉතින් නන්නා දුනන දෙන්නෙක් එකතු වෙලා අලුතෙන් ජීවිතයක් ගෙනියන්න සූදානම් වෙන වෙලාව. ඉතින් මෙහෙම වෙලාවට යාළු මිත්‍රයන්ට ආරාධනා කරනවානේ. ඒ ආපු යාළු මිත්‍රයෝ මනමාල මහත්තයාගේ යාළු මිත්‍රයෝ. එතන හැසිරිච්ච විදිය බලාගෙන ඉන්නකොට අපි අර මුලින් කියපු විස්තරයට අතිශයින්ම ගැලපෙනවා. මොකද්ද? මන්ද බුද්ධික බව. මන්ද බුද්ධික බව. ඒ හැසිරීම් රටාව සාමාන්‍යයෙන් මේ බුදුහාමුදුරුවෝ පෙන්නන විදියට කාන්තාවන්ට ප්‍රසිද්ධියේ අවමන් නොකළ යුතුයි. අනවමානනාය. ප්‍රසිද්ධියේ අවමන් කරන්න එපා කියනවා වනිතා පක්ෂයට. මොකද ඒවා දරන්න බෑ කියනවා. ඊළඟට කාන්තාව කියන්නේ අනිත් අයගේ රැකවරණේ යටතේ ඉන්න ඕන කෙනෙක්. වරක් මහත්මා ගාන්ධිතුමා ප්‍රකාශ කළා රටක දියුණුව මැනිය හැක්කේ ඒ රටේ ජනතාව දරුවන්ට දක්වන රැකවරණය සහ කාන්තාවන් කෙරෙහි දක්වන ගෞරවනීය බව මත කියලා. අපි මේ සමාජයක දියුණුව මනින්න හදන්නේ ආර්ථිකයෙන්නේ. ඒක ව්‍යාජ මිනුම් දණ්ඩක්. මහත්මා ගාන්ධිතුමා කියනවා යම් සමාජයක ඒ සමාජයේ දියුණුයි කියලා සලකන්න පුළුවන්කම
තියෙන්නේ දරුවන්ට දක්වන රැකවරණය සහ වනිතාවන් කෙරෙහි දක්වන ගෞරවනීය ආකල්ප මත කියලා. එතකොට අර නිවසේ වැදගත්ම වෙලාවනේ මංගල චාරිත්‍ර. ඒක නිවසක්ද හෝටලයක්ද කියන්න මම දන්නේ නැහැ. මම මේ කියන්නේ වීඩියෝ දර්ශනයේ තිබිච්ච දේ. එතකොට මනමාල මහත්තයාගේ පාර්ශවයෙන් ආපු පිරිමි ළමයි මේ දෙන්නට අඩුවක් නැතුව කලකොලොප්පන් මේ මංගල සම්මත වෙලාවක් කියන එක අර අලුත් පරම්පරාවේ තරුණ පිරිසට දැනෙන්නේ නැහැ, වැටහෙන්නේ නැහැ. මේක මංගල සම්මත වෙලාවක්. මේක අවමංගල සිරිත් ඉටු කරන වෙලාව නෙමෙයි. ඒ කියන්නේ ඉර එළිය දන්නෙත් නැහැ, හඳ එළිය දන්නෙත් නැහැ, රාත්‍රිය දන්නෙත් නැහැ. ඔය මන්දබුද්ධික බව කියන ලෙඩේ හැදුනාම එහෙම තමයි වෙන්නේ. එතකොට මේ මනාල මහත්තයටයි මනාලියටයි අසීමිත විදියට කොලොප්පම් කරනවා. ඉතින් මනාල මහත්තයාට කරගන්න දෙයක් නැහැ. ඔව ගණන් ගන්න එපා යාළුවෝනේ කියා. එයා මේ මනාලියට කියනවා. දැන් මේක බලාගෙන ඉන්නවා ආපු අය. අන්තිමේදී මනාලිය බලවත් කලකිරීමකට පත්වෙනවා තම ස්වාමි පුරුෂයාගේ පාර්ශවයෙන් ආපු පිරිමි ළමයි ගැන. ඔයාට ඉන්නේ මෙහෙම යාළුවෝද කියලා ඇය අහනවා. අහලා බැරිම තැන මම ඔයත් එක්කලා යුග ජීවිතයක් ගත කරන්න එන්නේ නැහැ කියලා වහාම ඉදිරිපත් වෙනවා දෙමව්පියෝ ඉන්න පැත්තට. තාත්තා ශබ්ද නගලා කියනවා මේ වගේ නොසණ්ඩාල මිත්‍රයෝද ඔයාට ඉන්නේ. ඒ යාළුවෝ කීකරු කරගන්න ඔයාට ශක්තිය නැහැ, කොන්දක් නැහැ. ඒ නිසා මම මගේ දුව ඔයාට සරණ පාවා දෙන්නේ නැහැ. අපි අරන් යනවා ගෙදර. හොඳයි නේද? විනෝදය, ප්‍රීතිය කෙලවර වුණේ කොතනින්ද? ඊට පස්සේ වෙච්ච සිදුවීම් අපිට වාර්තා වෙන්නේ නැහැ. මේක වීඩියෝ පටියක්නේ. මම මේ කියන්න මහන්සි ගන්නේ කල යුත්ත නොකල යුත්ත පිළිබඳව මේ ලෝක අවබෝධයක් නැති පිරිසක් ඉස්සරහට එමින් පවතිනවා. රටක තිබිය යුතු චාරිත්‍ර, වාරිත්‍ර, ශිෂ්ටාචාරය, සංස්කෘතිය මේ කිසිම දෙයක් ගැන කිසිම ගරුත්වයක් නැති පිරිසක් ඉස්සරහට එනවා. අර මනමාල මහත්තයාට කොච්චර කම්පනයක් එන්නේ නැද්ද? මනමාලියට කොච්චර කම්පනයක් එන්නේ නැද්ද? දෙමව්පියන්ට කොච්චර කම්පනයක් එන්නේ නැද්ද? හුදු විනෝදය පමණක් ආත්මගත කරගත්ත පිරිස්. හුදු විනෝදය පමණක් ආත්මගත කරගත්ත පිරිස්. මේ නිසා තමයි බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ නිසම්මකාරී ගුණය. නිසම්මකාරී. යමක් කරන එක නෙමෙයි වැඩේ. යමක් කරනවා නම් විමසීමකින් තොරව අපි ඒකට කියන්නේ හැඟීම් වලට වහල් වෙලා කරන දෙයක් හැටියට. හැඟීම් වලට වහල් වෙලා.
ඉතින් හැඟීම් වලට වහල් වෙලා වැඩ කරන්න නම් ඉතින් මේ මොකටද මෙච්චර අපි රසට කෑම හදාගෙන ගන්නේ? ඔය තනකොළ තියෙන්නේ ඕන තරම්. තනකොළ විතරක් පිදුරුත් තියෙනවනේ. මේ කොහාටද මේ යන්නේ? මේක දකින්න තව පිරිසක් අරකම කරන්න පටන් ගන්නවා. මේක දකින්න තව පිරිසක් ඒකම අනුකරණය කරනවා, අනුගමනය කරනවා. සමාජයේ කොහෙන්ද නතර වෙන්නේ? ඒක නිසා බුදු පියාණන් වහන්සේගේ ධර්මයට වැඩි වැඩියෙන් අවධානය යොමු කිරීම මේ යුගයේ හැටියට වෙන්න ඕන දෙයක්. මේ යුගයේ හැටියට වෙන්න ඕන දෙයක්. හුඟ දෙනෙක් කල්පනා කරන්නේ මේ දහමේ තියෙන්නේ චතුරාර්ය සත්‍ය විතරයි කියලා. හුඟ දෙනෙක් කල්පනා කරනවා මේ දහමේ තියෙන්නේ ත්‍රිලක්ෂණය, අනිත්‍ය දුක්ඛ අනාත්ම විතරයි කියලා. හුඟ දෙනෙක් හිතනවා මේ දහමේ තියෙන්නේ පටිච්ච සමුප්පාදේ විතරයි කියලා. හුඟ දෙනෙක් හිතනවා මේ දහමේ තියෙන්නේ නිවන විතරයි කියලා. එහෙම හිතන්නත් හේතුවක් තියෙනවා. මොකද අපේ ධර්මදේශකයන් වහන්සේලාගෙන් සමහරු මේ සීමිත කරුණු ගැන පමණක්ම දේශනා කිරීම නිසා ශ්‍රාවකයෝ හිතන්න පටන් ගන්නවා මේකේ තියෙන්නේ චතුරාර්ය සත්‍යය පමණයි. මේකේ තියෙන්නේ ත්‍රිලක්ෂණය පමණයි. මේකේ තියෙන්නේ පටිච්ච සමුප්පාදය පමණයි. මේකේ තියෙන්නේ නිවන ගැන පමණයි කියලා හිතන්න පෙළඹිලා තියෙනවා. මොකද ධර්මදේශනා කරන සමහර දේශකයන් වහන්සේලා මේ ගැන පමණක්ම පුන පුනා ප්‍රකාශ කිරීම නිසා. එහෙම නෑ. එහෙම නෑ. බුදු පියාණන් වහන්සේගෙන් අහනවා ආලවක, දන්නවනේ ආලවක? නපුරු මිනිස්සෙක් යකෙක් කියලා විස්තර කරනවා. යක්ෂ වංශිකයෙක් කියලාත් විස්තර කරනවා ආලවක. එයා බුදුහාමුදුරන්ගෙන් අහනවා වැදගත් ප්‍රශ්න කීපයක්. වැදගත් ප්‍රශ්න කීපයක්. මොකක්ද මේ ප්‍රශ්න කීපය? එකක් මං කියන්න. එකක් තමයි කතං ජීවින් ජීවිතමාහු සෙට්ටං. මේකේ තේරුම කොහොම ජීවත් වුණොත්ද ශ්‍රේෂ්ඨ වෙන්නේ? ඒ කියන්නේ වඩා හොඳ කොහොම ජීවත් වීමද? වඩා හොඳ කොහොම ජීවත් වීමද? ඒ කියන්නේ ජීවිතේට මුහුණ දෙන්න ඕන කරන හොඳම විදිය මොකක්ද? අහන්නේ එසේ මෙසේ කෙනෙක් එහෙම නෙමෙයි. නපුරු කෙනෙක්. ආලවක. හරිනම් අද වෙනකොට මුළු ලෝකෙම ඉන්න අය මේ ප්‍රශ්නේ අහන්න ඕන. දැන් මේ ජීවත් වෙන්න දන්නේ නැතිකම බරපතල ප්‍රශ්නයක් නේ. ජීවත් වෙන්න කියලා කියන්නේ හැසිරෙන්න. වැඩ කරන්න දන්නේ නැතිකම. හැසිරෙන්න දන්නේ නැතිකම. කතා කරන්න දන්නේ නැතිකම. ජීවත් වෙනවා කියන්නේ ඒකයි. දවසේ පැය 24යි. මේ පැය 24 කොහොම ගෙවා දැම්මොත්ද හොඳ? කතං ජීවින් ජීවිතමාහු සෙට්ටං. පින්නතුන් මේ කටපාඩම් කරගන්න ඕන. තමන්ගේ දූ දරුවන්ට කියලා දෙන්න ඕන.
තමන්ගේ යාළු මිත්‍රයින්ට කියලා දෙන්න ඕන. මොකද යාළු මිත්‍රයෝ ජීවත් වෙනවා. දූ දරුවෝ ජීවත් වෙනවා. අසල්වැසියෝ ජීවත් වෙනවා. තමන් ජීවත් වෙනවා. ඒක නිසා මේක හැම දිනාටම වැදගත් වෙන ප්‍රශ්නයක්. කොහොම ජීවත් වුණොත්ද හොඳ? මොකද්ද බුදුහාමුදුරුවන්ගේ පිළිතුර? බුදුහාමුදුරුවෝ කියන්නේ ප්‍රඥාවේ කූට ප්‍රාප්තියට පැමිණි කෙනෙක්. කූට කියලා කියන්නේ මුදුන. ප්‍රඥාවේ මුදුනටම පැමිණි කෙනෙක්. බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ. ඒක නිසා උන්වහන්සේගේ ප්‍රශ්නවලට උන්වහන්සේ දෙන පිළිතුරු ඊටාම පළල්. ඊටාම පළල්. ඊටාම ශක්තිමත් පිළිතුරු. ඒවට සංශෝධන ඕනේ නැහැ. ඒකට වෙන විශ්ලේෂණ ඕන කරන්නේ නැහැ. ඒ පිළිතුරු ඒ තරම් සාරගර්භයි. සියවස් ගණනාවක් ගත වුණත් සංශෝධනය කරන්න දෙයක් ඒකේ නැහැ. එහෙනම් ආලවකගේ මේ ප්‍රශ්නෙට බුදුහාමුදුරෝ දෙන පිළිතුර මොකද්ද? කතං ජීවින් ජීවිතමාහු සෙට්ටං. ස්වාමීනි කොහොම ජීවත් වුණොත්ද හොඳ? පිළිතුර පඤ්ඤා ජීවින් ජීවිතමාහු සෙට්ටං. පඤ්ඤා ජීවින් ජීවිතමාහු සෙට්ටං. ප්‍රඥාවෙන් ජීවත් වීමයි හොඳ. ප්‍රඥාවෙන් ජීවත් වීමයි හොඳ. දැන් අර මනාල යුවලට අනවශ්‍ය කලකොලොප්පන් කරපු අය ඒවා ප්‍රඥාවෙන්ද කළේ මන්දබුද්ධික භාවයෙන්ද? ප්‍රඥාවෙන් කළා වෙන්න බෑ. ප්‍රඥාවෙන් විහිළු කළා නම් ඒ දෙන්නගේ යුග ජීවිතය කැඩී බිඳී යන්නේ නැහැ. දැන් දෙපැත්තටම අවමගුල්. කම්පනයක්නේ. මනාල මහත්තයටත් කම්පනයක්. තමන්ගේ ප්‍රේමවන්තිය පිය පාර්ශවයටම ගියා. එනිසා මනාල මහත්තයාට කම්පනයක්, වේදනාවක්. මේ කටුක බව අත්පත් කරලා දුන්නේ මන්දබුද්ධික භාවය නැමැති රෝගයෙන් පෙළෙන යාළු මිත්‍රයෝ නිසා. යාළු මිත්‍රයෝ නිසා. ඊළඟට මනාල මහත්මියගේ පාර්ශවයටද අවමගුලක්. වරු ගානක් හඬන්නේ නැති දෙමව්පියොත් එක්කලා ගෙදර ගිහිල්ලා. නොකා ඉන්නේ නැති දෙමව්පියොත් එක්කලා ගෙදරට ගිහිල්ලා. මගුල් ගෙදරට යනකොට බොහොම ගැම්මට ඇඳ පැළඳගෙන යන එක නෙමෙයි වැඩේ. තමන්ගේ මනුස්සකම එතෙන්ට අරගෙන යන්න ඕන. තමන්ගේ සීලාචාරකම එතෙන්ට අරගෙන යන්න ඕන. තමන්ගේ වැදගත්කම එතෙන්ට අරගෙන යන්න ඕන. වැදගත්කමක් නැත්තම් වැදගත්කමක් මවාගෙනවත් එතෙන්ට යන්න ඕන. එහෙම නැත්තම් මොකද වෙන්නේ? ඒ දෙපැත්තටම අවමගුල්. ඒකද යාළු මිත්‍රයන්ගේ වගකීම. බුදුහාමුදුරුවෝ පෙන්වලා දෙන්නේ අපිට
වගකීම් සහිත ජීවිතයක්. අත්තනෝමතික ජීවිතයක් නෙමෙයි. වගකීම් සහිත ජීවිතයක්. ඇයි අත්තනෝමතික ජීවිතයක් නෙමෙයි කියලා කියන්නේ? අපි මේ ජීවත් වෙන්නේ විශාල පිරිසක් මැද. විශාල පිරිසක් සමග. ඉතින් මගේ අතින් පොඩි වරදක් වුණත් මුළු සමාජෙටම දැනෙනවා ඒක. මුළු සමාජෙටම කරදරයක්. ඉතින් මං ඉන්නේ සමාජෙට කරදර වෙන්නද? කරදර කරන්නද? එහෙනම් අත්තනෝමතික ජීවිතයක් නෙමෙයි බුදුහාමුදුරුවෝ නිර්දේශ කරන්නේ. වගකීම් සහිත ජීවිතයක්. ඒ ටික හදාගන්න කැමති අය නිරන්තරවම ධර්මය ශ්‍රවණය කරනවා. තමා අංග සම්පූර්ණ වශයෙන් හැදිලා ඉන්නවාය කියලා කල්පනා කරන අය බණ අහන්න එන්නේ නැහැ. හාමුදුරු කෙනෙක් ගෙදරකට බණ කියන්න ගියපුවාම අර තමන් අංග සම්පූර්ණ වශයෙන් හැදිලා ඉන්නවා කියන අදි탁සේරුව තියෙන අය, ප්‍රමාණය ඉක්මවා හිතාගත් අය බණ ගෙදර ඇතුළට එන්නේ නැහැ. වැට හරිය ගේට්ටුව හරිය තමයි ඉන්නේ. ඒගොල්ලෝ බණ දන්න හොඳට. එහෙනම් බුදුපියාණන් වහන්සේ උගන්වන්නේ චතුරාර්ය සත්‍ය පමණක් නෙමෙයි. ත්‍රිලක්ෂණේ විතරක් නෙමෙයි. පටිච්ච සමුප්පාදේ විතරක් නෙමෙයි. නිවන ගැන විතරක් නෙමෙයි. ඒ නිසානේ ආලවක අහන්නේ ස්වාමීනි කොහොම ජීවත් වුණොත්ද හොඳ? පිළිතුර ප්‍රඥාවෙන් ජීවත් වෙන්න. පඤ්ඤා ජීවින් ජීවිතමාහු සෙට්ටං. ඒ කියන ප්‍රඥාවට ප්‍රවේශ වීම පිණිස බුදුහාමුදුරුවෝ හොඳ සිද්ධාන්තයක් පෙන්නලා දෙනවා. ප්‍රඥාව නිකම්ම හැදෙන්නේ නැහැ. මල් පැලේ නිකම්ම මල් හැදෙන්නේ නැහැ. ඒකට මල් හැදීමට ඕන කරන පෝර වර්ග එකතු වෙන්න ඕන. පෝර වර්ග. මං මුලින් පින්නතුන්ට වචනයක් කිව්වා නිසම්මකාරී කියලා. ආන් එක පොහොර જાතියක්. තමන් කරන කියන වැඩ නිදැල්ලේ තබන්නේ නැතුව ඒ වැඩවලට ලැබෙන ප්‍රතිඵල මොනවද කියලා විමසා බලා කිරීම. ප්‍රතිඵල විමසා බලා කිරීමෙන් තමයි ප්‍රඥාව ඇති වෙන්නේ. විමසා බලා ක්‍රියා කිරීම. විමසා බලා මොනවද විමසා බලන්න? මේ ක්‍රියාවට ලැබෙන්නේ කෙබඳු ප්‍රතිඵලද? ඕකයි විමසා බලන්න. ඒකට බුදුහාමුදුරුවෝ පෙන්නලා දෙනවා ඊටාම ලස්සන කාරණා තුනක්. තාම ලස්සන කාරණා තුනක්. මේක මේ බණ අහන සියලු දෙනාටම අදාළයි. බණ කියන මටත් අදාළයි. බුදු පියාණන් වහන්සේ පෙන්නනවා අධිපති ධර්මතා තුනක්. අධිපති ධර්මතා තුනක්. ඒ ධර්මතා තුන තමයි අත්තාදිපතෙය්‍ය, ධම්මාදිපතෙය්‍ය, ලෝකාදිපතෙය්‍ය කියලා කිව්වේ. ඒ කියන්නේ අධිපතිකම් දිය යුතු, ලැබිය යුතු කීප දෙනෙක් ඉන්නවා.
ඒ කියන්නේ තමන් හිතන්න ඕන හිතනකොට අධිපතිකම 3 දෙනෙකුට දෙන්න ඕන. අධිපතිකම 3 දෙනෙකුට. එක්කෙනෙක් තමයි තමා පිළිබඳ තක්සේරුවක් ඇති කරගන්න ඕන. තමාගේ අනන්‍යතාවය මෙනෙහි කරගන්න ඕන. තමන්ගේ අනන්‍යතාවය. තමන්ගේ උගත්කම, තමන්ගේ තරාතිරම, තමන්ගේ වයස, තමන් වැඩ කරන තැන මේ සියල්ල මෙනෙහි කරලා තමයි වැඩ කරන්න ඕන. අන්න අත්තාදිපතෙය. එතකොට ක්‍රියාව යම්කිසි පාලනයකට යටත් වෙනවා. ක්‍රියාව යම්කිසි පාලනයකට යටත් වීම තමයි ඕන කරන්නේ. ක්‍රියාව යම්කිසි පාලනයකට යටත් කිරීම තමයි ඕන කරන්නේ. දැන් හමුදාවේ ඉන්න සියලු දෙනාම සන්නද්ධයි. ආයුධ සන්නද්ධ. හමුදාපතිතුමාගේ අනට යටත්ව තමයි ඒගොල්ලෝ ඉන්න ඕන. ජෙනරාල්වරුන්ගේ අනට යටත්ව තමයි ඊට පල්ලෙහා ඉන්න ඕන. අර ඒ වගේ. එහෙනම් තමන්ගේ තනතුර, තමන්ගේ උගත්කම, තමන්ගේ න්‍යාය සම්බන්ධකම් මේ ආදී සියල්ල සැලකිල්ලට අරගෙන ඒකට ගැළපෙන ලෙස හැසිරීම අත්තාදිපතෙය කිව්වේ ඒකයි. නිදසුනක් වශයෙන් මෙහෙම ගමු. අම්මා කෙනෙක් ගත්තාම අම්මා දැනගන්න ඕන මම දරුවෝ ඉන්න අම්මා කෙනෙක්. මම හැසිරෙන්න ඕන, කතා කරන්න ඕන ඒවා දැනගෙන තමන්ගේ අනන්‍යතාවය. මට ස්වාමියෙක් ඉන්නවා කියන අනන්‍යතාවය තමා සතු වෙන්න ඕන. තාත්තා කෙනෙක් ගත්තත් එහෙමයි. මට දරුවෝ ඉන්නවා. මට ස්වාමි දියණියක් ඉන්නවා. එනිසා මගේ ඇවතුම් පැවතුම් හැසිරීම් ඒවට යටත්ව පවතින්න ඕන. අත්තාදිපතෙය කිව්වේ ඒකයි. මේ විදියට තමා පිළිබඳ අනන්‍යතාවය හරියට දැනගෙන වැඩ කළොත් බොහෝ වැඩ, බොහෝ කතා නිවැරදි, හොඳයි, යහපත්. ඉතින් අපිට ඕන කරන්නේ යහපත් සමාජයක් නේ. යහපත් සමාජයක් බිහි කර ගැනීමට නම් මේ කියන අධිපති ධර්ම නිරන්තරව තමන්ගේ සිත තුළ රැව් පිළිරැව් දෙන්න ඕන. එතකොට තමයි වගකීම් සහිත ජීවිතයක් නිර්මාණය වන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මුළු රට පුරාම ඒ විදියට වගකීම් සහිත ජීවිත ගත කරන අය දකින්නට ලැබෙයි කියලා. හැම දිනාටම තෙරුවන් සරණින් යහපතක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.